Tag, wie geht es euch? Mir geht es gut. මගේ හලෝ ලොයිට YouTube channel එකට ඔයගොල්ලන්ව හරිම ආදරෙන් පිළිගන්නවා. මම මේ YouTube channel එකේ episodes ඔයගොල්ලන්ට කරන්න හදන්නේ German lessons. මම දැකලා තියෙනවා German YouTube channels ගොඩක් තියෙනවා. හැබැයි මම දැකලා නැහැ ගොඩක් අර සිංහලෙන් explain කර German lessons කරන channel එකක්. ඉතින් මම හිතුවා මම ඒ විදිහට කරන්න ඕනේ කියලා. ඒ නිසා මම අද ඉඳන් episodes දානවා ඔයගොල්ලන්ට හැමදාම lesson episodes දානවා. ඔයගලන්ට ජර්මන් ඉගෙන ගන්න ලේසි විදිහට මම පැහැදිලි කරනවා. ඉතින් අදත් පළවෙනි lesson එකෙන් පටන් ගමු. මම ඒක parts වලට බෙදනවා. මේ part 1 එක තමයි කරන්නේ. මම අද කියලා දෙන්න යන්නේ ඔයගලන්ට අපි කොහොමද common phrases German language එකෙන් කියන්නේ කියලා. German common phrases. හරි. මම පළවෙනි එක තමයි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. Ja. Ja කියන්නේ yes කියන එක. යා කියන්නේ yes කියන එක. J අකුර අපි pronounce කරන්නේ ය sound එකෙන්. ජර්මන් වල ඒ විදිහට තමයි pronounce කරන්නේ J අකුර. ඒ නිසා අපි යා කියලා කියනවා. ඊට පස්සේ no කියන එක අපි කියන්නේ nein. nein. ඊට පස්සේ චුට්ටක් දිග වචනයක් තියෙනවා. maybe කියන එක. vielleicht. vielleicht. V අකුර අපි first sound එකෙන් තමයි pronounce කරන්නේ. vielleicht කියලා තමයි එතකොට කියන්නේ. ඊළඟට please කියන එක අපි කියනවා bitte. bitte. ඊට පස්සේ thank you කියන්නේ කොහොමද අපි ජර්මන් වලින්? danke. එහෙම නැත්නම් danke schön. danke, danke schön. ඔය දෙකෙන්ම ඔයගලන්ට කියන්න පුළුවන්. මේ schön කියන එක බලන්න ඔයගලන්ට පේනවා ඇති O අකුරට උඩින් dot දෙකක් තියෙනවා. ඒකට අපි කියන umlaut එක කියලා. මම alphabet එක කරනකොට ඔයගලන්ට ඒක කියලා දෙන්න. ඊළඟ එක අපිට කාට හරි thank you very much කියලා කියන්න ඕනත් අපිට කියන්න පුළුවන් vielen dank. vielen dank. ඊට පස්සේ you are welcome කියලා අපි කොහොමද කියන්නේ? bitte schön. bitte schön. ඊට පස්සේ no problem. ඔයගොල්ලන්ට පේනති problem කියන එක ජර්මන් වල යන්නේ ඉංග්‍රීසි වගේමයි කියලා. හැබැයි අපි කියන්නේ kein problem. kein problem. problem කියලා තමයි අපි මේක pronounce කරන්නේ. now කියන එක අපිට kein කියලා කියන්නත් පුළුවන්, nein කියලා කියන්නත් පුළුවන්. ඊට පස්සේ ටිකක් දිග වචනයක් excuse me. එහෙම නැත්නම් sorry කියලා අපි කොහොමද කියන්නේ? Entschuldigung. Entschuldigung. Entschuldigung කියලා තමයි අපි excuse me, sorry කියලා කියන්නේ. ඊට පස්සේ අන්තිම වචනේ of course. Natürlich. naturally. ඒකේ තවලට පේනවා තියෙ U එක උඩින් dots. ඒ කියන්නේ දැන් දාන්න umlaut එකක් දාලා තියෙනවා කියලා. ඉතින් මේ තමයි මම අද දවසේ ඔයගලන්ට German common phrases උගන්වන German common phrases. අපි ආයෙත් එක් සැරයක් කියමු. Ja, nein, vielleicht, bitte, danke, danke schön, vielen Dank, bitte schön, kein Problem, Entschuldigung, natürlich. එහෙනම් අලුත් ලෙසන් එකක් අරගෙන ආපහු එනකම් cheers.